සුබ දවසක් ඔයාලා සියලුම දෙනාට. අද අපි පියෝනි මලට මණිපත්‍රය දාන හැටි ඉගෙන ගනිමු. කෝන්ෆ්ලවර් අතුරගත්ත මතු පිටක කොළ පාට අයිසින් බෝලයක් තුනී කරගන්න. අපි අයිසින් මල් හදද්දී ඒක ගොඩාක් තුනී වෙද්දි තමයි ලස්සන. ඒ නිසා ඔයාලා එක දිගට එකම පැත්තට තුනී කරන්න එපා. ළඟ ළඟ දෙපැත්ත හරවමින් තුනී කරගන්න. පෙති පහේ කටර් එක පාවිච්චි කරන්න. කොළ සඳහා භාවිතා කරන වේනර් එකෙන් මේ වගේ දාර දාගන්න. මේ වේනර් කේක් බඩු තියෙන කඩවලින් ඔයාලට මිලදී ගන්න පුළුවන්. ඊළඟට බෝල් ටූල් එකකින් මේ වගේ දාර ටිකක් තද කරගන්න. ඊළඟට අපි පෙටල් ඩස්ට් එකෙන් වර්ණ ගන්නවා ගමු. මම පාවිච්චි කරන්නේ කොළ, රතු සහ කහ වර්ණයන්. ඊළඟට ඔයාලා කැමති එඩිබල් ග්ලූ එකක් පාවිච්චි කරලා මේ කොටස මලට සවි කරගන්න. පියෝනි මල හදපු වීඩියෝ එකෙන් මම ඔයාලට එඩිබල් ග්ලූ වර්ග ගැන කියලා දුන්නා. මේ වගේ හැඩයක් තියෙන කටර් එකකින් කොළ පාට අයිසින් එකෙන්ම මේ වගේ කපා ගන්න. මේ කටර් වර්ග ඕන එකක් ඔයාලට කේක් බඩු කඩවලින් මිලදී ගන්න පුළුවන්. ඊළඟට ඒ කපාගත්ත පෙත්ත කොටස් 3කට වෙන් කරගන්න. කොළ වර්ගවල දාර දාන්න අපි පාවිච්චි කරන වේනර් එක උපයෝගී කරගෙන මේ වගේ තද කරගන්න. කොළ, රතු සහ කහ වර්ණයන්ගේ පෙටල් ඩස්ට් පාවිච්චි කරලා මේ වගේ වර්ණ ගන්න. ග්ලූ වලින් මේ වගේ සවි කරගන්න. මේ ටූල් එක පාවිච්චි කරලා මේ වගේ දාර තියාගන්න. පුළුවන් තරම් අපි කරන නිර්මාණය ස්වභාවිකත්වයට ලං වෙන්න කරන්න ඕන. ගම තේනවට වඩා මේ වගේ කොන ටිකක් නමලා හැඩ කරගන්න. ස්වභාවික පෙනුම ගන්න පුළුවන් තරම් උත්සාහ කරන්න. දැන් අපි මණිපත්‍රය හදලා ඉවරයි. මේක හොඳින් වේලෙන්න තියන්න. වේලුණාට පස්ව ගම් ටේප් වලින් කම්බිය කවර් කරගන්න. මේ මගේ අයිසින් මල් පාඩමේ දෙවෙනි වීඩියෝ එක. මගේ channel එක subscribe කරන්න, බෙල් සලකුණ ක්ලික් කරන්න. දිගටම මාත් එක්ක රැඳී ඉන්න. අයිසින් මල් වර්ග සියල්ලම ඉදිරියේදී ඔයාලට අරගෙන එන්න මම බලාපොරොත්තු වෙනවා.